ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බිත්තර පරාට හදන විදිය. මේ පරාටිකේ විශේෂත්වයක් තියෙනවා. හරිම ලේසියෙන් පිටිමෝලි නැතිව තමයි අපි මේක හදන්නේ. ඒ කියන්නේ පිටි බැට එකකින් තමයි අපි පරාට එක හදන්නේ. අපිට මේක තෙල් වල පොඟවන්න ඕන කරන්නේත් නැහැ. ඉතින් ඒක නිසා හරිම සෞඛ්‍ය සම්පන්නව ලේසියට ඉක්මනට ඔයාලට උදේ කෑමට රෑ කෑමට හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මොනවද ඕන කරන්නේ කොහොමද හදන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි කෝප්ප දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 250යි. ඒකටම මම ලුණු තේ හැන්දකුත් එකතු කරනවා. දැන් මුලින්ම චුට්ටක් ඒ ටික කවලම් කරගෙන අපි එකතු කරගනිමු ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක්. ඒ කියන්නේ මිලිලීටර් නම් 250යි. ඊළඟට මම එකතු කරන්නේ වතුර කෝප්ප දෙකක්. ඒ කියන්නේ මිලිලීටර් 500යි. වතුර ටික එකතු කරනකොට ඔයාලා ටික ටික එකතු කරලා මම පෙන්නන පදමට හදා ගන්න. මෙන්න මේ පදමට තමයි අපේ මිශ්‍රණය තියෙන්න ඕන. ගොඩාක්ම දියාරුත් නැහැ, ගොඩාක්ම ඝනත් නැහැ. ඉතින් මේ තරමට ඔයාලා මේ මිශ්‍රණය හදා ගන්න. දැන් පෑන් එකක් ටිකක් රත් වෙනකොට අපි ඒකට තෙල් චුට්ටක් මේ වගේ තවර ගන්නවා. ඊළඟට අපේ මිශ්‍රණයෙන් හැන්දක් දාලා මේ වගේ වටේටම කරකවා ගන්න. ටික වෙලාවක් යනකොට මෙන්න මේ වගේ බුබුලු එනවා. ඒ විදිහට බුබුලු ආවම තමයි අපේ පරාට එක හොඳට මෘදුවට හැදෙන්නේ. දැන් දෙපැත්තට හරව හැන්දෙන් තද කර කර මේ විදිහට හදා ගන්න. හැන්දෙන් තද කරනකොට මෙන්න මේ වගේ පරාට එක පිම්බිල එනවා. ඒ විදිහට එන්න ඕනේ. එතකොට තමයි පරාට එක හොඳට සොෆ්ට් විදිහට එන්නේ. මෙන්න මේ වගේ දෙපැත්තම ලස්සන රන්වන් පාටට ආවම අපිට පුළුවන් මේක පිඟානකට මාරු කරගන්න. මෙතන මම අරගෙන තියෙනවා බිත්තර 3ක්. ඒකටම රස අනුව ලුණු එකතු කරගන්න. කැමති නම් ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, කෑලි මිරිස් ඕනම දෙයක් එකතු කරන්න පුළුවන්. මම එකතු කරන්නේ ගම්මිරිස් කුඩු විතරයි. දැන් මේ ටික හොඳට ගසා ගන්න. මේ ප්‍රමාණයෙන් මම හදනවා බිත්තර පරාට 3ක්. දැන් අපි පෑන් එකක් ලිපේ තියලා ඒක හොඳට රත් වෙනකොට මේ වගේ තෙල් චුට්ටක් තවරනවා. ඊළඟට අපිට පුළුවන් බිත්තර මිශ්‍රණයෙන් 3න් එකක් මේ විදිහට දාන්න. දැන් මේ ටික මේ වගේ වටේටම විසිරුවා ගන්න. දැන් අපි බිත්තර ටික හොඳටම වියලෙන්න කලින් අපි පරාට එකක් මේ වගේ උඩින් තියා ගන්න ඕන. ඔයාලා මේක හැන්දෙන් අනිත් පැත්තට හරවන්න උත්සාහ කරන්න අවශ්‍ය නැහැ. මොකද අපි බිත්තර ඔම්ලට් එක හොඳටම සෙට් වුණාම මෙන්න මේ වගේ නිකම්ම අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. ඔන්න දැන් අපේ බිත්තර පරාට එක ලෑස්ති. මෙන්න මේ වගේ ලේසියෙන් ඉක්මනටම හදා ගන්න පුළුවන්.
ඔයාලා කැමති නම් මේ වගේ දෙකට නවා ගන්නත් පුළුවන්. අපි දැන් එකක් කඩලත් බලමු ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මේ බලන්න අපේ පරාට එක හරිම ඇදෙන ගතියට තියෙනවා. හරිම ලස්සන පාටට සුවඳට තියෙන පරාට එකක්. ඉතින් ඔයාලට හරිම ඉක්මනට ලේසියෙන් විනාඩි 10කින් හදා ගන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක් කැමති වේවි. ඉතින් ඔයාලා උදේ කෑමට රෑ කෑමට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.